Hallelujah. Hallelujah. Thank you, Lord Jesus. Prasansa. Devadarone. Oba kiyadene preethiyenda? Preethiyen innaya preethiyen kiyala comment karana. Preethiyenda? Mang oba preethiyen gena kan kiyanne. Preethiyenda? Preethiyenna mang preethiyen kiyala kiyana, right? Mata wacana issana ara yanna one. Preethiyenda? Right. Preethiyen mona thiyenne one? Sinahawa. Enisa oba taniyama inna kenek nan kiyanna mang preethiyen kiyala. Amen. Thank you, Lord Jesus. It is a watchane, Vedagat. Bhodana Matagatiagan Watchane Tamai Loki Nirmani Uni. Ahungan the Gridine, right? Lagging Ahungan the Nakela. Can Tani in Ahungan the Ra. Mahari the Watcher, the Mother, Watcher in the Mai, Loki Nirman Unit, Oba Katakan, Watchering, Oba Pulan Deval Nirmanikaran, Oba Gavata, Oba Gavata Vita, Oba Pulan Nirmanikan, Watchene, Magnisa, Obadano, Magasama Vedaru, Devian Monsi, Miloki Mewi, Watchene Baling, Amen, Unase Elia Vivakiati. Ira Galaganava Ira Vedakran Nagata Unas is Sulagan and Ishalagan Sulagan Ishaluna Mehammedan Manirman on the watching. It didn't mean they watching up to Sulukataka and the band. Me watching it, you know. Avasana Kale, Mevaki Viasana, Wasangata, Yudabishana, Loki, then Obadana Pas Pagali Israeli, Palestine Youth, Mevaki, Yudabishan at you, have a rap checker, Esavi Malangai. Wacana Viswas make a Bible Agamak Neme, Badano, Samawa, Aluda Kempal and Bible Agamakian, Ekate, Wacana, Scripture of Kometai, Lagain Rakian, Tanagan Nabo de Valdibino, Ekanagan Nabo de Valdibino, Kian, Tanagan Nabo de Valdibino, Ekanagan Nabo de Valdibino, then Okian at the Unda Henagan Neba. Right? COVID virus ek aawana pastor guy etoda kiyage ina petto wage monada mata gas emisa ikka dan mata pissu kiyage ina dan kiyannone kiyanna danaganna bohoda dewal thibena amen igena ganna bohoda dewal thibena mata kiyaga ganna me wacane kohira dahenne loke etenta balen dasana mokada bible ethana demuwat kaduwa wacane amen ithin obada kiyasati deshana matakada matakaida Mataka kene kinana comment ekak denna man okkom balna ayuna mama gama right then then oba message dammat ape daruwa mata kiyano right kiyadena mataka kiyasa di wacaneya ah kiyadena mataka de me wacaneya hondara ganna liga bashi kata karaga දෙවතරුනේ මම ඔබට කතා කරනවා කියන්න පාස කතා කරනවා කියලා එකක් තමයි මම ඔබට කියන්නේ මේ කාලේ පරිසම් වෙන්න ඕනේ බොරු අනාගත වක්තුරු සා බොරු දේවල් ලෝකෙට එලිතලා කරන බොරුවට හාස්කම් කියලා පෙන්නන අය ඉනවා ජේසුස් වන්ස් ගේ නියම නායකයෙක් මම ඔබට එක දෙයක් කියන්නම් මට උනසේ මතක් කරපු දෙයක් ගොඩක් මිනිස්සු Anungi Verdi Kiagana, Devian Mans did not complain Kerno. I make a win, I may moon, I may win. Balanga again, Devian Mans did a complaint Gandagana, family Gandaganatakaran. Mugada Mameyam, Abedurutu, Vedakanite, I make Gulamegan, Megulanga Mitcher, Vadi Dino Gilakia, the Unasamata Kareka,
ඒගොල්ලෝ එහෙම කරා කියන්න කොවිඩ් එකනු ජයරන් ඉවරයි ඉතින් බයිබලේ බොරු වෙන්න බෑනේ ආමෙන් පාසෙතුට අරයට හැදුනේ මොකද එයාත් එක නැති කෙනෙක් ඔයත් එක ඉන්න ඔයාට හැදුනේ නැති එකයි එයාට හැදුනේ ඒත් එක්ක ඔයත් එක ඉන්න කෙනා නැති නිසායි හල්ලෙලූයා දෙවියන් වහන්සේගේ ආත්මය මේක හොඳට ස්ක්‍රිප්ට් එක ගහගන්න ඔන්ලයින් කරගන්න මේක හරිම වැදගත් පදයක් අන්ත ක්‍රිස්තුගේ ආත්මය දැන්න තිනවලු නමුත් ඒ ලෝකේ ඉන්න තැනටට වඩා අපිත් එක්ක දැනවසේ බලවතු නුඹලා දැනටමත් එකෙන් ජය අරන් ඉවරයි කොවිඩ් එකෙන් ආමෙන් සමහරු කියන්නේ කියන්න අහනවා වැක්සින් එකයි අරකයි මේකයි අහනවා වැක්සින් එක මගෙන් අහන්න එපා මම හදලා නැහැ නේද රයිට් මගෙන් අහන්න එපා ඒවා මගෙන් අහන්න දෙන්නවස කියන දැනවස කියන අහන්න මම උත්තර දෙන්නා රයිට් එතකොට දැනටමත් අපි මේ වාතාවරණය ජය අරන් ඉවරයි මේකෙන් කියන්නේ ආමෙන් කියන්න දැන්න මම මේ වාතාවරණය ජය අරන් ඉවරයි ආමෙන් අන්ත කිස්සු ආත්මයට වඩා අපි බලවත් ආමෙන් හල්ලෙලූයා ඒ නිසා ළඟ ඉන්නවා කියන අතරින් එපා ගැළවීම කියන අතරින් එපා වචනය අතරින් එපා තදින් යාච්ඤ කරන්න ආමෙන් හොඳට අහගන්න මම මේක ඊ රාත් හවස ඉඳන් කතා කර මම ආත්මෙන් පිළිල ඔබට කතා කරනවා මොන කුණාටු ආවත් ඔබ අතරින් එපා ශක්තිමත් වෙන්න ඕනේ ආමෙන් කියන ශක්තිමත් වෙන්න කියන ශක්තිමත් වෙන්න ජේසුස් වහන්සේ ආවේ අපිට ආධිපත්‍ය දෙන්නයි ආමෙන් රබ කන්තර කරමශිකත ගීතවලිය 8:2 අමතකල ගීතවලිය 8:2 කියමු ගීතවලිය දැන් මතකද අන්ත කිස්සුගේ ආත්මේ දැන්ටමත් ලෝකේ තියනවලු නමුත් උඹලායකින් ජය අරන් ඉවරලු හැබැයි වචනේ තියන අය වචනේ නැතුව ඉඳලා පාස් කිව්වට කියලා කොවිඩ් කියන්නේ බෑ ඇයි දන්නවද ජේසු පැහැදිලිවම කිව්වා මගේ වචනය යමෙක් තුල මගේ වචනේ තියනවා නම් ඔව් අත්තිවාරමක් මත ගයක් හැදුවා හා සමානයි කුණාටු සුලිසුලම් වල එක කැඩෙන්නේ නමුත් යමෙක් තුල මගේ වචනේ නැත්තම් අත්තිවාරමක් නැතුව ගයක් හැදුවා සමානයි සුලිසුලම් කුණාටු වල එක කැල්ල යනවලු වචනේ තියෙන තැන හාස්කම තියනවා ආමෙන් රයිට් ඊට පස්සේ කියමු ගීතාවලිය 8:2 ගීතාවලිය පොතේ 8 වෙනි පරිච්ඡේදයේ 2 වෙනි පදේ ඔව් සතුරාද සතුරාද පිළිගන්නාද නිශ්ශබ්ද කරන ඔව් පිනිස ඔබගේ එදිරිකාරයන් නිසා ඔබ බලයෙන් බලයන්ගේද කියන ඔබ බලයන්ගේද කිරිබොන බෙලිදුන්ගේද මුකෙන් බලය පිහිටවූ සේක ආමෙන් ආය නැවත කිමු මේ පදේ හරියට අහන්න ගිතවලිය 8:2 හරියට අහන්න ලෑස්තිද අවුරේ ලෑස්තිද කම්මැලි පාස යන්න PCR එක කරගෙන යන්න කියලා කම්මැලි නම් PCR කරගෙන යන්න රයිට් ගිතවලිය 8:2 තියෙනවා සතුරාද පලිගන්නාද නිශ්ශබ්ද කරපි සාගන්න ඔබේ සතුරා අද ඔබේ සතුරා මේ කොවිඩ් වාතාවරණයෙන්න පුළුවන් එමෙතන් ඔබට විරුද්ධ වෙන්න ඔබගේ නෑද කවුරු නමුත් මේක හොඳට අහගන්න සතුරාද රයිට් පලිගන්නාද නිශ්ශබ්ද කරන පිණිස මේ වාතාවරණය නිශ්ශබ්ද කරන පිණිස සතුරා යක්ෂයා නිශ්ශබ්ද කරන පිණිස රයිට් ඔබගේ එදිරිකාරයන් නිසා ඔබ බාලයන්ගෙන්ද කිරිබන බිලුඳුගේ මුඛයේ බලේ පීඩවනසේක ආමෙන් දෙවියන් වහන්සේ කියනවා සතුරාව නිශ්ශබ්ද කරන පිස කිරිදෙන බිලුඳුන්ගේ පවා මුඛයේ බලේ පීඩවනවා ආමෙන් ඔබේ අතේන දරුවව දෙවියන් වහන්සේගේ නම් එයාගේ මුඛයෙන් ඔබට දෙනස කතා කරයි අම්මේ බය වෙන්න එපා අපිත් එක්ක ජේසු ඉන්නවා කියලා ආමෙන් කොඩ පොඩි ළමයි කියන්නේ ඔබ දැකලා කෙවල පොඩි ළමයි යක්කු එලවනවා රයිට් ඒ ඇයි දරු කිරිදෙන බිලුඳුන්ගේ පවා මුඛයේ බලවත් කරනවා ආමෙන් ඒ නිසා පලිගැනීම ඉදිරිවාද ආත්ම අන්තක මේ වාතාවරණය ඉවත් කරන්න පුළුවන් ඔබේ කිරිබොන දරුවගේ කට උනසේ පාවිච්චි කරනවා ආමෙන් මහා අය අම්මලා හරි ලොකු අම්මලා හරි ලොකුයිනේ එසම් කඩවපන් උඹ හැම එකටම ඔක හරියන්නේ නැහැ පාස් එකේ වල්ලම් මෙතන කියනවා ඉවරයක් නැහැ ඒ අම්මලා තමයි ගොන්නාම්පියෝ මේ ඔබ නෙමෙයි වෙන අය දරුවගේ බිරිඳගේ බිරිඳුන්ගේ මුඛය බලවත් කරනවලු අපි තාම පාරක් එපදිකු සමහර අය තේරලා නැහැ පුතේ
සතුරාද පලිගන්නාද නිශ්ශබ්ද මානෝ නිශ්ශබ්ද කරනවල ඕනම වාතාවරණ නිශ්ශබ්ද කරන්න නිශ්ශබ්ද කරන පිණිස ඔව් ඔබගේ එදිරිකාරයන් නිසා ඔබ බාලයන්ගේද කිරිබොන බිලිඳුන්ගේද මුඛයන් බලය පිහිට උසේක වාව් කිරිබොන බබාලගේ දරුවන්ගේ මුඛේ බලය පිහිට උවලු ආමෙන් හැබැයි වැඩිමහල් කිරිබොන වැඩිමහල්ලුන්ගේ නෙමෙයි ඒගොල්ල කොළ සූප වැපාත පාස්ට බලන්නේ හොයලා බලන්නේ මගේ මගුල කඩුව හෙන ගහපන් බයිබලේ කියවන්න ඕනේ බයිබලේ කියවන්න තු වැඩක් නැහැ මේ කාලේ ජීවත් වෙන්න ඕන විදිය මගේ සභාපෞලිය හොඳට මදි දැන් ඔබට මේ වෙලාවේ එක පැත්තකින් ඔබ හැදෙනවා කොවිඩ් කියලා තව පැත්තක ඔබ දෙවියන් වහන්සේ නැහැ කියලා තව පැත්තකින් හැදෙයි එක එක පැති වල ඔයගොල්ලෝ හැදලා දාන්න බලයි නමුත් ඔබ යන්න ඕනේ ජේසුස් වහන්සේ දෙසම බලාගෙන ආමෙන් ස්ටාර්ට් රනින් ස්ටාර්ට් කියන්නේ දුවන්න පටන් ගන්න ආමෙන් ඔරයිට් දැන් මතක තියා ගන්න කිරිදෙන දරුවගේ පව මුකේ උනන්සේ බලවත් කරලලු ආමෙන් ජේසුස් වහන්සේ ආවේ අපිට ආධිපත්‍ය දෙන්න රයිට් අපි ඊළඟ පදේට හේබ්‍රව් 2:5 සභාපෞලෙ පෙරල ගන්න නැත්තම් මේ දේශන වෙන ගමන් කෝල් එකේ රින් රින් ගාලා අපේ කට්ටිය අරන් ගියා අවසන් වතාවට අපේ ගෙදර වෙලක ආ පාස්ටර් ගයි මම වෙන සොනික් එක සික්කල යනවා එතකොට මේ වහන්න ඕනේ දැන් මේ වහන්න ප්‍රවෘත්ති 6:55 6:55 බල්ලෝ ඊට පස්සේ 7 බල්ලෝ 8 බල්ලා ප්‍රවෘත්ති ඔය කියන්නේ පාස බල්ලා හැට පහ උදින් ඇඩ් යනවනේ 10 බල්ලෝ දවල් 12ට බල්ලා 12 30ට බල්ලා ඔක්කොම චැනල්ස් වල ප්‍රවෘත්ති බල්ලා මේ බෑග් අමාරු මේක වහන්න බෑ කඩාරින්නේ කීරද කියලා බලන්නේ පෙරේතෝක ගිලින්න කඩේ කැල්ල තින්නේ බෑ ගත්ත බඩු ආය ගන්නවා බඩචාරියෝ ඔබනේ වෙන අය පාස කැතයිනේ මොකද ඔව්වනේ තේරෙන්න ඕන ඔයගොල්ලන්ට හොඳ නහන්න යකත් එක ඩීල් දාගෙන යහ ගන්න හේබ්‍රව් 2:5 ඔන්න අපි වචනේ කියන හේබ්‍රව් 2:5 ලෑසිද මේ සමාවේ ඉන්නව නේද පුතේ රටවල ලෑසිද රටවල දරුව බය වෙන්න එපා වචනේ අහගෙන වචනේ අහලා මාත් එක්ක කතා කරන්න මම හෙලෝ කියද්දි සමහර අය කියනවා පාස්ට හෙලෝ කිව්වත් ඇති පාස්ට අන්න එක තමයි ගිනිපත් වෙන ඇතට ඔව් පල්ලියට ගියේ ගනේ බ්‍රෞද්දකේ පහ ඕකයක් අපිට තියෙනවා අලුත් ආසක් අලුත් පොළොක් එදාට ජේසුස් වහන්සේම රජා ඒ යටත් කරන ලෝකය ඒ ලෝකය දුන්නේ දේව දූතයන්ට නෙවෙයිලු ඔව් කාට දුන්නේ කියන නමුත් එක්කෙනෙක් එක්තැනක සාක්ෂි දෙමින් එක්කෙනෙක් එක්තැනක සාක්ෂි දෙමින් ඔබ විසින් මිනිසයා සිහි කරන්නට නොහොත් මිනිස් පුත්‍රයා දෙස බැලීමට ඔහු කවරෙක්ද මොකද්ද මේ කියන්නේ මේ පවතින මතු ලෝකය දේව දූතයන්ට නෙමෙයි මිනිස් පුත්‍රගෙන අපිටලු දුන්නේ අපිට එහෙම කරන්න අපි අපේ ඇති වටිනාකම මොකද්ද කියලා අහනවා අහන්න ළඟ ඉන්න කෙනාගේ මොකද්ද වගේ දින වටිනාකම මෙච්චර දවස් වට ආදර කරන්න ගමේ මිනිසුන් අහලමන් වගන ඕකේද ගානේ සාතික ගන්න එපා. නමුත් දේනසෙන් අහලා බලන්න. එච්චර වටිනව ඔයාව. ඔව්. ඔබ දේව දූතයන්ට වඩා. ඔබ දේව දූතයන්ට වඩා. ඔව් මාදක් පහත් කළසේක. ඔව්. ඔබ තේජසද ගෞරවයේද නැමැති ඔටුන්න ඔහුට පළඳුසේක. වව්. මේ දැන් තියෙන මේ ලෝකයේ තියෙන දේ බලන්න එපා. ඉස්සරහට එන ලෝකයේ ඔටුන්න අපිට දීලා තියනවලු. ආමෙන්. හලෙලූයා. කියන්න ඔටුන්නක් තියනවා. ඔටුන්න දිනු අඬනවේ. අන්න ඕවහන්න වාව් කොවිඩ් දැන් මේකේ තියෙනවා කොවිඩ් එක ආපුවම ඔබ හවු වෙන හැන ගහලන ඔබට ඔටුන්න නැගෙන තන වචනයත් එක්ක යන්න ඕනේ මම බලන්නේ මේ රැල්ල නෙමෙයි මොන ප්‍රභේදයක්වත් නෙමෙයි මම බලන්නේ මතු පැමිණ ලෝකයේ ක්‍රිස්තුස් වහන්සේ තියා බලගෙන මම යනවා මොකද මගේ ඔටුන්න මට තියෙනවා කියලා වචනේ දිනවා ආමෙන් හලෝ ඔටුන්න දෙන්නේ රජවරුන්ට රයිට් අපි රජවරු කියන්නේ අපි රජවරු අපි රජවරු කියන්නේ අපි රජවරු අපි ඔක්කොම රජවරු ඔක්කොම වැසියෝ රයිට් කියමු
ඔබගේ හස්තකර්ම කෙරෙහි ඔහු ආණ්ඩුකාරයා කළසේක. වාව් මේ අපිගෙන දෙවියන් වහන්සේගේ අතින් හස්තකර්ම කෙරෙහි මොකද දෙවනසේ මැවූ දේවල්. එයාගේ අතින් හදපු හැමදේම ආණ්ඩු කරන්නේ අපිලු. ආමෙන්. දෙවියන් වහන්සේ හදන හැමදේකම බලය තියෙන්නේ මේ ලෝකේ අපිට. ආමෙන්. හලෙලූයා. රයිට්. හලෙලූයා කියමුද සභාවය? ඔහුගේ පාදවලට යටත් කළසේක. ආමෙන්. බයිබලයේ තියෙන මේ ලෝකෙ ඔක්කොම අපේ පාදයට යටත් කළා ඉවරලු. ආමෙන්. කොවිඩ් එක වෙන්න පුළුවන්. ඊට වෙන එකක් වෙන්න පුළුවන්. යක්ෂගේ ආත්මය මොකක් වුණත් අපේ පාදයට යටත් කළා ඉවරලු. ආමෙන්. අන්න ජීවත් වෙන්න විදිය කියලා දෙනවා. ආමෙන්. අපේ පාදයට යටත් කළා ඉවරයි කියලා අපි දැනගෙන ඉන්න ඕනේ. යටත් කළා ඉවරයි. ආමෙන්. වෙච්ච දෙයක් කියන්නේ. ආමෙන්. සබපෝලේ ශක්තිමත් වෙන්න. ආමෙන්. මම ඇවිල්ලනවා මේක කියද්දී මේ රටල හොඳට අහගන්න ඔබගේ පාදයට ඔබට ওই පිටි හතර මැද්දේ කාන්තාර රටල ඉන්න දරුවන්ට ඔබ හොඳට අහගන්න දෙවියන් වහන්සේ අල්ලගෙන තදින් වචනේ අල්ලගන්න මේ පේන දේ ඇත්ත නෙමෙයි මේ ඔක්කොම ඔයාගේ පාදයට යටත් කළ ඉවරයි හැබැයි ඔයා කරන්න ඕනේ වචනේ කතා කරන්න ඕනේ ජේසුස්ගේ නාමෙන් මේක වෙනස් වෙන්න කියලා එහෙම නැතුව ඔයා පස්සේ කතා කරොත් ඒක වැඩි වෙයි ලීගා පාශිකතක ඊට පස්සේ එසේය එසේය උන්වහන්සේ සියල්ල ඔහුට යටත් කළ බැවින් ඔව් කිසිවක් යටත් නොකොට හැරියේ නැත මේ ලෝකයේ ඔක්කොම යටත් කළ දින අපිටලු කිසිම කෙන මග හැරියේ නැතුව ඔක්කොම අපිට යටත් කළ දීලා ඉවරලු ආමෙන් කියන්නේ ඔක්කොම යටත් කළ දීලා ඉවරේ වාට ආමෙන් මෙන්න මේ විදිහට කිතුනේ ජීවත් වෙනනේ මේ කාලේ ඊට පස්සේ එහෙත් දැන් සියල්ල ඔහුට යටත් කර තිබෙන බව තවම අපට නොපෙනේ. තව පේන ගහගන්න ඉරක් අන්න ඔක තමයි මගේ පොයින්ට් එක. මේක කියනවා අපේ පාදයට යටත් කළේ වලලු මගහැරලා නැලු ඔක්කොම යටත් කළේ වල. හැබැයි ඒක තාම අපිට පේන්නේ නැලු. කියන්න ළඟ ඉගෙනාට තාම ඔයාට පේන්නේ නැහැ ඒක. අන්න ඒ නිසා තමයි කිතුනුව දඟලන්නේ. අයියෝ ආසාදිතිය වැඩි. අයියෝ මෙහෙමයි. අනේ මෙහෙමයි කියලා කියන්නේ. තාම පේන්නේ නැලු. තාම පේන්නේ නැහැ. නමුත් ඔක්කොම කළා ඉවරයි. ආමෙන්. ඒ නිසා මම කිව්වේ ඉදිරි කාලේ රට ඇරෙනවා ආමෙන් මේ වෛරස් ඉවත් වෙනවාමයි ආමෙන් හොඳට අහගන්න තාම පේන්නේ නැහැලු දැන් ඔබට බලනකොට මේ සංචරණ සීමා කරා තව යනවා තව යයිද අයියෝ මේක යයිද තාම පේන්නේ නැහැලු බයිබලේ කියන මේ ඔබගේ පාදයට එකක් නැර දෙවියන් වහන්සේ යටත් කළා දීලා ඉවරයිලු තුන්වෙනි ප්‍රභේදෙ නෙමෙයි හතර පහවත් ඒකත් ඔබට යටත් කළා දීලා ඉවරයි හැබැයි තාම පේන්නේ නැහැලු ආමෙන් කියන්න පේන්නේ නැති එකයි වරද තියෙන්නේ මම පස්සයක් ගන්න බෑ පේන්න නම් මොකද අපි කරන්න ඕනේ හලෝ පේන්න නම් අපි මොකද කරන්න ඕනේ බලන්න ඕනේ ආමෙන් අද අපේ උන් දීවල්ලා පොඩි දරුවව නලවන්න අම්මා ස්මාර්ට් ෆෝන් එක දෙනවා අවුරුදු 6 9 න් ෆෝන් දෙන්නත් එපා අම්මට මොකද මුණ්ඩ එච්චර වැඩ මුන් බලන්නේ ටීවී එක දියා ළමයා නලව ගන්න ෆෝන් එක දීලා අම්මා බලන් ඉන්නවා තාම පේන්නේ නැලු අප මේ මේ ලෝකෙට ආපු මහ ව්‍යසනය දෙවියන් වහන්සේගේ දරුවන්ට යටත් කළ දීලා ඉවරයිලු ආමෙන් තාම ඔවුන්ට පේන්නේ නැලු පේන්නේ නැත්තේ බලන්න ඕනේ පේන්න ඒකට ළඟ ඉන්න අර කියන්න බලන්න මොකද්ද බලන්නේ ක්‍රිස්තුස් වහන්සේ දිහා බලන්න ඕනේ ආමෙන් කොහොමද බලන්නේ වචනේ තුලින් ආමෙන් කියන්න වචනේ තුලින් බලන්න එකෙක් කියනවා මෙහෙම තව එකෙක් තව දෙයක් කියනවා තාවම පේන්නේ ආයි කියන පුතේ වචනේ හරිම ලස්සනයි රයිට් ඔබ ලෑසිද නැත්නම් ගේ අනේ මන් දව මේ රටකට ගහපු හෙනයක් අයියෝ අප්පා චූම් පාංකාරය එනකම් බලන් ඉන්නවා ඒ මුණ්ඩ පාංගුත් නැ චූණුත් නැ බලන්න ඕනේ දෙවියන් වහන්සේගේ රාජ්‍ය බලන්න අපේ ජේසුස් වහන්සේ මේ කාලෙගෙන හොඳටම කියලා තියෙනවා පුතේ රටවලලය තාම ඔබට පේන්නේ පේන්නේ නැත්නම් ඔබ බලන්නේ කියන්න බලන්න ඉදිරියට දෙන්නේ බල දුවන්න ඕනේ ආමෙන් අපි පදේ කියමු සභාපාවලේ ඒ නැගලා යන්නේ රයිට් උන්වහන්සේ සියල්ල ඔහුට යටත් කළ බැවින් උන්වහන්සේ සියල්ල ඔහුට ගැන මිනිසු පුත්‍ර ගැන අපිට යටත් කළ බැවින් කිසිවක් යටත් නොකර හැරියේ නැත කිසිවක් යටත් නොකර හැරියේ නැල ඒ කියන්නේ කොවිඩ් එකවත් යටත් කළ හැරියේ නැල ඒ නිසා කාටත් කියන්නේ බඩ කොවිඩ් එක කිසිවක් යටත් නොකර හැරියේ නැ කියන්නේ මොකද්ද මේ කියන්නේ ඔන්න එකක් එනවා උනස යටත් කරා
තව එකක් කරන යටත් කරා නිකමඩ එකක්වත් මිස්සුන්න හැලු ආමෙන් එකක්වත් යන්න බෑ ඔක්කොම ඔක්කොම යටත් කළ ඉවරලු ආමෙන් හැබැයි හැබැයි මොකද එහෙත් දැන් සියල්ල ඔහුට යටත් කර තිබෙන බව තවම අපට නොපෙනේ ආ සියල්ල යටත් කළ තියෙන බව තාම අපිට පේන්නේ නැහැලු හැලෙලුයා ළඟින් ගහන පේනවද කියලා තාම අපිට පේන්නේ නැහැලු සමහර කීතුණු ජීවත් වෙනවා ඔය මතක තියාගන්න ඔය මැජික් පෙන්නන උන්දර යන්න එපා සමහරු ඇතුලේ පව් කර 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 දේ වචන දාන ලස්සන පාපය මේමයි අනේ පව් සිල් සල් පල් ඔයාගේ බොරු අනාගතවත් උන් කතා කර ජීවිතේ නෙමෙයි ජීවත් වෙන්නේ Facebook වල දාන සමහර මේ කාලේ ආදම් සාහේවගේ ප්‍රේමය කියලා උන්ගේ ජීවිතවල ගඳ ගන්නවා පුතේ තාම පේන්නේ එවැනි හොරුන්ව සල්ලි ගරා ගන්න කරන දේශන නෙමෙයි තේ වචනේ හරියට උගන්න තරග සම්බන්ධන හොරුන්ව හවු වෙන්න එපා මේ කාලේ මිනිසුන් වචනේ ඕනේ ඔබට පේන්න ඕනේ මේ කියන්නේ ඔව් නමුත් නමුත් දෙවියන් වහන්සේගේ කරුණාවෙන් සියල්ලන් උදෙසා මරණය විඳින පිණිස දේව දූතයන්ට වඩා මදක් පහත් කරනු ලැබුවා වූ උන්වහන්සේ එනම් යේසුස් වහන්සේ මරණය විඳ නිසා තේජස හා ගෞරවය නැමැති ඔටුන්න පැලඳගෙන සිටින බව අපට පෙනේ ආමෙන් බලන්න මෙතන කියන ජේසුස් වහන්සේ මරණය රස විඳවලු පුළුවන්ද ඔබට මරණය රස විඳවලු ඔටුන්න ගන්න ඒ නිසා මේ පීඩාව ලෝකේට මං කියන රස විඳින්න ඔටුන්න තියනවා හැලෙලුයා රයිට් අපි ඊළඟ ස්ක්‍රිප්ට් එකට යමු ළඟ ඉන්න කෙනාට කියන්න වොෂ්රූම් යන්න එපා කියන්න නැගිටින්න යන්න එපා ඊට පස්සේ බලන්න ඩේ ඩ්‍රයිවරයි ඉන්නේ ගානවා නැගිටින්න එපා උතන එක රයිට් නැගිටින්න එපා අහුන් ගන්න දෙන්න රබකාසි කොතක මේක ෂෙයා කරන්න රයිට් මන් දෙන මැසේජ් එක ෂෙයා කරන්න ඕනේ ඉම්පෝටන්ට් මැසේජ් ආමෙන් मनुष्य मनुष्य जीवत මට දෙවියන් වහන්සේ සියල්ල යටත් කළ දේ ඉවරයි කියලා හිතන්න රයිට් කොවිඩ් එක වෙන්න පුළුවන් දෙවියන් වහන්සේ යටත් කළේ ළඟ ඉන්න කෙනෙක් කොවිඩ් වෙන්න පුළුවන් කියන්නේ කොවිඩ් වෙන්න පුළුවන් ආ එහෙම නැත්නම් ඔයාගේ ඊතර වාතාවරණය වෙන්න පුළුවන් මේ ඔක්කොම යටත් කළ දේ ඉවරයි හැබැයි තාම ඔබට පේන්නේ නැහැලු වාතාවරණේ පේන්නේ එහෙම නමුත් අපි තමයි ඇත්ත දැනගන්න ඕනේ ආමෙන් ජේසුස් වහන්සේ මේ පොළොවේදී ජේසුස් වහන්සේ මේ පොළවේදී මිනිසු ජේසුස්ව පෙනුන්නේ මිනිසුන්ට වඩුවගේ පුතා හැරිලා පෙවුනේ නමුත් ජේසුස් වහන්සේ තිරුත්ති පිච්ච දේවත්වය මිනිසු අඳුරගත්තේ නැහැ හොඳට අහගන්න මං කියන එක රයිට් එනිසා හැබැයි දැන් නොටුන්න දාගෙන ඉන්නවලු හොඳට අහගන්න ජේසු මේ පොළවේ ජීවත් වෙලා ඉද්දි ජේසුස් වහන්සේ තුල තිබිච්ච දේවානුභාවයේ මිනිසුන්ට පෙවුන්නේ නමුත් දැන් උනා සොටුන්න දාගෙන ආමෙන් අපිට පේන්නේ නමුත් දැන් අපිටත් ඒ ඔටුන්න උරුමයි ආමෙන් හැලෙලුයා හොඳට අහගන්න මෙතන හරීම වැදගත්ම දේ තමයි අපිට දැන් පේන්නේ නැහැ කියන එක සියල්ල යටත් කළේ නමුත් බලන්න ඕනේ වචනේ අනුව බලන්න කියන්නේ වචනේ අනුව බලන්න පොසිටිව්ද නෙගටිව්ද මොනටිව් හරි ගමන්නේ ආ ඔයවම කියන්නකෝ කියනවා මම බලන් ඉන්නේ පාස චන්නයට අන්න වැරදුනා වචනය වචනය දෙමුවත් කඩුවක් රයිට් වචනේ අනුව බලන්න ඒ නිසා මේ දිනවල මේ දවස්වල ඔයාව එක එක තියාවලට අදින්න ගනි ළඟ ඉන්න නට කියන්නේ මේ දවස්වල එක එක පැත්තට ඇදෙන්න ගනි මම යාක්ෂාව දැන් කරන්න බෑ අප්පා මම තේරෙන්නේ නෑ අප්පා මට මේක එළියට බහින්න විදියක් නෑ අප්පා තවදෙනකින් සල්ලි නෑ අප්පා ඔබ තවදෙන මොකක් හරි හැබැයි වචනේ අනුව බැලුවොත් ඔබට ඔක්කොම දීලා තියෙනවා ආමෙන් රයිට් හෙබ්‍රෝ 12 එක පෙළ ගන්න හෙබ්‍රෝ 12 එක රයිට් යන්නේ නැගිටලා වචනේ උගන්නනවාද ආමෙන් හෙබ්‍රෝ 12 එක හරිම අනර්ගයි දවුවන් ලියා ගිරවසේ මට නිකන් පාස්ට
කතා කරන්නේ සංඛා වගේ. එහෙම ලෙඩුත් තින්නවා. වගේ හඬින්ම ඕනේ හඬින්න දෙන්න හඬින්. දුරවල යන්න. එහෙම දුලා එක. හොඳට ආගන්න වචන උගන අවසාන කාලේ මේක මගුල් මඩොක් කරගන්න එපා. ඔව්. කියන්න. එබැවින් මෙපමණ මහත් සාක්ෂිකාර මේකට ගහගන්න එබැවින් මෙපමණ මහත් සාක්ෂිකාර සේනාව මෙපමණ මහත් සාක්ෂිකාර සේනාව කියන්නේ අපිට කලින් හිටිය අය ගැන කවුද දාවිත් මෝසෙස් ආබ්‍රහම් ඊසාක් මෙච්චර කලින් හිටිය අනාගත වක්තවරු ගැන කියන්නේ මේසා මේ කියනකෝ මෙපමණ සාක්ෂිකාර සේනාවක් ඔව් අහගන්න සේනාවකින් අපවටව සිටින නිසා සියලු බරද පහසුවෙන් අප අසුකරන පාපයේද අහක තමා ඇදහිල්ලේ කර්තුවරයාද සම්පූර්ණ කරන්නා වූද යේසුස් වහන්සේ දෙසම බලමින් අප ඉදිරියේ තබා තිබෙන දිවිම ඉවසිල්ලෙන් දුවමු අපි රජකම් කරන උන්වහන්සේගේ නාමයෙන් ආමෙන් ඔබගේ ගමේ ඔබ අවට මිනිස්සුක බේර ගන්න නම් ඔබ කරන්න ඕනේ මොකද පාන්දර ඇල කියන්න මේ වාතාවරණය මොන විදියට සිද්ධ වුණත් අපි ජේසුගේ නාමයෙන් රජකම් කරන අය ආමෙන් කිල්ලයි මිනිසුන්ට යාච්ඤා කරන්න මිනිසුන් දව කරන්න කන්න නැති මිනිසුන් හොයලා බල කන්න දෙන්න ඇයි ඔබ රජකේ දරුවේ අපි ඊළඟ පදයට එනවා 2 කොරින්තිය 5:17 මේක ඔබ දන්න පදයක් 2 කොරින්තිය 5:17 පෙරලගෙන යන්නේ නැ නැගිලා පාස්ටර් එපාර මූණ කානවා යන්නේ ගෙවල් වල ඉන්නකොට හරියට ඇඹරවනේ මේ වෙනවා ඒ වෙන බුදුම අමාරුවක් තියෙන්නේ පුටු වල ඉඳගෙන සමාව රිදි කිරා වැඩනවා මේ නිදි කිරා ඉන්නවනේ කොරින්ති පහේ දාත මාතුකා මතකද ජීවත් වෙන්න ඕන විදිය කියලා දෙනවා මේ නිසා පිස්සු වගේ ප්‍රවෘත්ති බල බල අරේ මේක බය වෙන්න එපා ඔබ රජකම් කරනවා ජීවනේ ඔබේ ගෙදර ආමෙන් හලෙලූයා රයිට් වෙන්නද මන්දිය බලන්න රජෙක් වගේ තමයි ඉන්නේ හොරෙක් වගේ නෙමෙයි කෙලින් කතා කරනවා කෙලින් බලනවා හරියට ඇවිදිනවා රයිට් ඇවිද්දත් ලස්සනයි 2 කොරින්ති පහේ දාත කියන්න එබැවින් යමෙක් ක්‍රිස්තුස් වහන්සේ තුල සිටින්නේ නම් ගහගන්නේ එබැවින් යමෙක් ක්‍රිස්තුස් වහන්සේ තුල සිටිනම් ඔහු අලුත් මැවිල්ලක්ය ඔහු අලුත් මැවිල්ලක් මෙයා ගන්න ඉංග්‍රීසි බයිබලේ තියෙනවා MSG එකේ MSG කියන මැසේජ් ට්‍රාන්ස්ලේට් කියලා බයිබල් එකක් තියෙනවා ඔබ පරිවර්තන මම දවසක ඔබ මෙතෙන්ට ආමු ගන්න MSG එකේ තියෙනවා මැසේජ් ට්‍රාන්ස්ලේට් එකේ කියලා අලුත් මැවිල්ලක් කියන්නේ හොඳට ගන්න ඉස් ඒ නිව් ක්‍රීචර් අලුත්ම ජීවියෙක් අලුත් මැවිල්ලකට න අලුත්ම ජීවියෙක් ඒ කියන්නේ ඔබ ඉතින් දැන් මේ මිනිස්සු මැද්දේ අපි කියන්නේ අංගාර ලෝකේ ජීවියෙක් කියන්නේ අලුත්ම කියන්නේ දන්නේ අමුතුයි අපි ඇවිල්ලා ක්‍රිස්තුස් වහන්සේ තුල අර ලෝකේ ඉන්න කායර වගේ නෙමෙලු අලුත් ජීවියෙක් කියලා කියන ඉංග්‍රීසි ඉස් ඒ නිව් ක්‍රීචර් කියන්නකො පොඩ්ඩක් මම තේරුම් ගන්න එබැවින් එබැවින් යමෙක් ක්‍රිස්තුස් වහන්සේ තුල සිටි යමෙක් ක්‍රිස්තුස් වහන්සේ තුල නම් ළඟ ඉන්න කෙනා අහන්න ඔබ ගෙදර ඉන්න කෙනාගේ ඔය ක්‍රිස්තුස් වහන්සේ තුලද ඉන්න කියලා අහන්න ඉස්සලා ජේසු තුල ජීවිතය ගත කරන්න ඕනේ නමඩ ක්‍රිස්තියානි හානි තමයි තේ ඔව් ඊට පස්සේ එබැවින් යමෙක් ක්‍රිස්තුස් වහන්සේ තුල නම් ඔව් ඔහු අලුත් මැවිල්ලක් කිය ඔව් අලුත් මැවිල්ලක් ඉරක් දා ගන්න අලුත් මැවිල්ල ක්‍රිතෙන්ද ඉස්ස නෙව් ක්‍රිච අලුත් ජීවියෙක් කියලා කියන්නේ ඔව් जीवित अनागत वक्त की तंग बलाय को बलाय
සමහර ඔබගේ ව්‍යාපාරය මේ වෙලාවේ වැටිලා ඇති ඔබට ඒ පැත්තෙන් හදින්න බලයි දැන් බිස්නස් නැහැ කියයි නමුත් මතක තියාගන්න ඇතහිල්ල කත්තෝරයා ජේසුස් වහන්සේ ඔයාව ස්ටාර්ට් කරලා තියෙන අලුතේ නාමෙන් ජේසුස් දිහා බලන් දුවන්න ඕනේ ආමෙන් මොකද මේ වෙලාවේ ඔයා හිතන්න ඕනේ දෙවියන් වහන්සේ මගේ එනේ රාය මට කිසිගක් නොවන්නේ කියලා වචනය ප්‍රකාශ කරනකොට ඩොලර් යුරෝ ස්ටර්ලින් පවුන්ඩ් ජපාන් යෙන් ලෝකයේ දින සීලම මුදල් ඒකක ඔයාගේ බැංකුවට එනවා ආමෙන් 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 ඔව් ඊට පස්සේ උන්වහන්සේ ක්‍රිස්තුස් වහන්සේ කරුණ කොටගෙන තමන් වහන්සේට අව සමගි කරගෙන සමගි කිරීමේ සේවය අපට දුන්සේක ආ සේවේ සමගි කිරීමයක් කොටවන සේවේ නෙමෙයි රයිට් හඳුනා ගන්න රයිට් ඇති එතකොට මෙතන තියෙනවා MSG එකේ අලුතෙන් ස්ටාර්ට් කරපු කෙනෙක් ඒ නිසා මේ දවස්වල ඔයගොල්ලන්ව මේ වචනේ තියෙද්දි එක එක පැත්තවල මිනිස්සු ආද ඔයගොල්ලන්ව ඇදෙන්න බලයි මොනවාද වැක්සින් එක වෙන්න පුළුවන් මේ පැත්තේ වැක්සින් එක ඒ පැත්තෙන් කොවිඩ් එක මොනද උනත් ඔබ ගමන් කළ යුත්තේ මාර්ගයක් තිබෙනවා රයිට් ඒස ළඟින් ඉන්න ජේසුගේ නාමෙන් කියන්න ජේසුගේ නාමෙන් සබලත්වයේ මගේ කියන නාමෙන් ජේසුගේ නාමෙන් දිව්‍යමය සුවය මට තියෙනවා ආමෙන් කියන්න ජේසුගේ නාමෙන් දිව්‍යමය නිරෝගීකම මට තියෙනවා ආමෙන් හලෙලූයා දිව්‍යමය නිරෝග ඩිවයින් නේචර් එක අපි ඉන්නේ රයිට් මට දිව්‍යමය නිරෝගීකම මට ක්‍රියාත්මකයි කියන්න කියන්න සභාපවලය කොවිඩ් නෙමෙයි කියන්න මොනව තිබ්බත් දිව්‍යමය නිරෝගීකම මට ක්‍රියාත්මක වෙනවා ආමෙන් රෑට කියන්න ඕක මිදුල්ල බෑ දිව්‍යමය නිරෝගීකම මට ක්‍රියාත්මකයි දිව්‍යමය නිරෝගීකම මට ක්‍රියාත්මකයි දිව්‍යමය නිරෝගීකම මට ක්‍රියාත්මකයි කියන්න කියන්න වචනේ බලය වගේ ආත්මය තුල ක්‍රියාත්මක වෙනවා ආමෙන් මාතුකා මතකයිනේ ජීවත් වෙනන විදිය මේක තමයි විදිය නැත්තම් දාගන්න මේක තමයි විදිය කියලා හල්ලෙලූයා ගහමුදා පොඩිය ගෙවල්ලා තුලේ සබපෝලේ රයිට් ඊළඟකට යනවා ඉක්මනින්ම යනවා අවසාන පදය ඇති ආන්තන් අප්පා බැලුවත් බයිනවා බැලු නැතත් බයිනවා බලන් ඉඳ ප්‍රශ්න අහන හැමද හෙබ්‍රෝ 11:2 හෙබ්‍රෝ 11:2 මතක තියාගන්න ජේසුස් වහන්සේ ජීවත් වුණේ කොහමද ජේසු එකක් මම ඔබට ඔබ ජේසු ගැන අද සමහර අපේ මිනිස්සු හිග ගන්න යන ගෙවල් වලට එක්කෝ ආණ්ඩුවේ මුකුත් කර නැතන් ආණ්ඩුවට දොස් කියනවා නායකයන්ට දොස් කියනවා අනුන්ට දොස් කියන්න හේතුව ජේසුස් වහන්සේ රාජ්‍ය බලය පාවිච්චි කළා පස විසිදුවේ නෑ එයා දේව බලය පාවිච්චි කළා පස විසිදුවා ඔබ ජේසුගේ දරුවෙක් නම් රාජ්‍ය බලය නෙමෙයි දේව බලය පාවිච්චි කළා පස විසිද ගන්න ආමෙන් පොඩ්ඩ බලන්න එනවා පොලිසි රාජ්‍ය බලය ජේසු රාජ්‍ය බලය පාවිච්චි කළා පස විසිදුවාද අද 5000 දුන්න නැත්නම් ඒකට බයිනවා අනුන්ද කම්ප්ලේන් කරගෙන ඉන්න බා ජේසු 5000කට වැඩිය කන්න දුන්න ජේසු ගැන හිතන්න ආමෙන් රයිට් ස්ක්‍රිප්ට් එකට හෙබ්‍රෝ 11:2 රයිට් YouTube Facebook ඉන්නනේ රැඳිලා හෙබ්‍රෝ 11:2 අහගන්න මාතුකා මතකයිනේ ජීවත් වෙන්න විදිය මේක තමයි නැත්තම් දාගන්න මේක තමයි විදිය කියලා හරි එයින් වැඩිමහල්ලන්ට සාක්ෂි ලැබුණේ ඔව් ඔන්න අහගන්න 11:2 හෙබ්‍රෝ රයිට් කියන්න එයින් වැඩිමහල්ලන්ට සාක්ෂි ලැබුණේ ඔව් දෙවියන් වහන්සේගේ වචනෙන් ලෝකවල මවුණු ලැබුව බව ආ වැඩිමහල්ලන්ට සාක්ෂි ලැබුණේ කියන්නේ අපිට කලින් හිටියන සාක්ෂි තිබ්බා ආමෙන් ආදම්ලට සෝරි මේ ආබ්‍රහම්ට දානියල්ට දාවිඩ්ට ඩේවිඩ්ට රයිට් එතකොට මෝසෙස් මේ ඔක්කොටම මෙතන කියනවා දෙවියන් වහන්සේගේ වචනේ මොකද උනේ කියන්නේ මෙසේ දකින්න දේවල් පිටේ දේ උඩපද දෙවියන් වහන්සේගේ වචනේ කියන්නේ දෙවියන් වහන්සේගේ මෙසේ දකින්න දේවල් පේනන දේවලින් හට නොගත් බවද ඇදහිල්ලෙන් තේරුම් ගනිමු ආ මේ පේන දේවල් දකින්න දේවල් වලින් හටගත් නැහැ මේ පේන වෛරසය දකින්න දේවල් වලින් හටගත් නැහැ මෙතන කියනවා වැඩිමාල්ලෝ කියලා හොඳලා ගන්න වැඩිමාල්ලෝ අපිට කලින් හිටිය වැඩිමාල්ලෝ දෙවියන් වහන්සේ ඇවුනේ අයියෝ අයියෝ කියලා කම්ප්ලේන්ට් ගන්න කියන ඒගොල්ලෝ සාක්ෂි ඇති කරගත්තා ආමෙන් ඒගොල්ලොම සාක්ෂි ඇති කරගත්තා ළඟ ඉන්න කියන්නේ දෙවියන් වහන්සේට කම්ප්ලේන්ට් කරන්න නැතුව ඔගොල්ලම සාක්ෂිය තිරරන්න කියලා. ඔයාම සාක්ෂියක් වෙන්න. ආමෙන්. රයිට්. ඒස පේන දෙයක් තියෙනවා. මොකක්ද මේ පේන දෙය?
පේනදි දෙයක් තියෙනවා මොකද්ද කියවන්න යන්නකො ඇදහිල්ලෙන් ආබෙල් කායින්ට වඩා උතුම් පූජාවක් දෙවියන් වහන්සේට ඔප්පු කළේ දැන් මෙතන කියනවා ඒක අමතක ගන්න මේ පේන දේවල් දකින්න දේවල් වලින් මෙල හදගත්තේ එකයි මොකක් මොන විදිහ සිද්ධ වුණත් අපිට කලගිටි වැඩිමාල් සාක්ෂිය මත් ජීවිත ගත කරා පේන දේ එක දෙයක් තියෙනවා මොකද්ද කොවිඩ් අනම්මනම් මේ ඔක්කොම පේනවනේ පේන දේ එක දෙයක් තියෙනවා ඒ තමයි අපි මේ දැන් ජේසුස් වහන්සේගේ දකුණු පැත්තේ වාඩි වෙලා ඉන්නේ ආමෙන් හලෙලූයා ළඟ ඉන්න කෙනාට තාම පේන්නේ නැවට ඒක දකුණු පැත්ත කියන්නේ මොකද්ද ජේසුගේ දකුණු පැත්ත කියන්නේ මොකද්ද මම දවසක කියනවා බලේ සහ ආධිපත්‍ය ක්‍රියාත්මක වෙන ස්ථානේ ආමෙන් එමුන් කොහොමද අප මැරෙන්නේ හලෙලූයා මෙයානම් කියයි ඔව් මං කියාගෙන යනවා වාට තියෙන ලියාගෙන යන්න නැත්තම් පැත්තකට දාන්න රයිට් අවසාන පදේ රයිට් ලෑස්තිද යන්න නැගිටලා 1 කොරින්ති 9 24 කොරින්ති एक कोरिन्थी नामे विषय तर मैं कहा लस्सन है जातन मनोदा पिकी हुई वातावरण ने बाला ने पां ऐतहिल्ले का तोरया दिया बालागन जेसस वहां से दिया बालागन इवसी में दुआ नो अबे हिमिं हिमिं दिवली ने दुआ ना क्या ने हिमिं क्या ने कक ने में ने क्या ने कुड़ के दुआ ने क्या बोलते दुआ ना क्या ने वेगे वैडी कर है भाई इवसी में दुआ याना का मंग एक एक बाला बाला अंडे पावटे पीटे एक कोण दिन नमे विसी ना विसी नमे विसी हाथर ऐंगन दिन विसी हाथर 24 एक कोण दिन नमे विसी हाथर दुवन इस्ताने ही सियालन में दुवन नमोत आह अगर क्या ना दुवन इस्ताने ही सियालन में दुवन नमोत दुवन था ना ओकोमला दुवन आलू राइट ओबदा कर देना मैं आनु को रिले रिले दूला दिन आया तो सर रिले बाला ना रिले दाना रिले हाँ रैले नहीं मैं यहाँ रिले राइट ऐतो कोटा सामान ने वेगे मधुआन ने पुलुआंगे का इन्न ट्रैक के का अंतिम ट्रैक के का सामान ने क्या ना इस तरह है तब चुट्टा कमाऊँ के ऐसे ने बैरी में का इस तरह है इन्हों राइट रिले दुआन है දුවන්න පුළුවන් එකම කරන්නේ අනේ තුඟ බව කරා යනවා මම මේක අහන්නකෝ හරිම ලස්සන මේ වචනේ දුවන ස්ථානේ සියල්ලන්ම දුවන නමුත් දුවන ස්ථානේ සියල්ලම දුවන නමුත් තෑග්ග ලබන්නේ එක්කෙනෙක්ම බව නොදනියුද හල්ලෙලූයා ගාම පොඩියක් දුවන ස්ථානේ ඔක්කොමල්ල දුවනවලු නමුත් තෑග්ග ලබන්නේ කවුද කවුද තෑග්ග ලබන්නේ ආ ලිගබාශිකද කවුද තෑග්ග ලබන්නේ කවුද තෑග්ග ලබන්නේ එක්කෙනයි අමෙන් ඊට පස්සේ කියන්න පුතේ එසේම නුඹලා ලබා ගන්නා පිණිස දුවපල්ලා ආ මෙතන කියන ඒ නිසා නුඹලා ලබා ගන්න පිණිස දුවපල්ලලු අනුන්ට බැන බැන ඉන්න එපා දෙවියන් වහන්සේ කෝකෝ කියලා අහන්න එපා මෙතන කියන උඹලා දුවපල්ලලු අමෙන් කියන දුවපන් නායකාරය ඇදි දුවපන් නායකාරය ඇදි දුවපන් අරිෂෝ කේමද පොත මෙතන කියන දුවන ස්ථාන හැමම දුවනවා මේ ලෝකේ මිනිස්සු දුවනවා පුතේ අරකට සුවේට දුවනවා බේත් ගන්න දුවනවා වැක්සින් එකට දුවනවා නමුත් දෙවියන් වහන්සේ කියනවා ටැග් ළමන්න එක්කිනලු අපිට ක්‍රිස්තුස් වහන්සේ තුල ජයග් ගන්න විතරයි තියෙන නිසා බයිබලේ කියනවා නුඹලා ජයග් ගන්න පිස දුවපල්ලලු ආමෙන් ආමෙන් රණින් ද ස්ටාර්ට් ආමෙන් ජයග් ගන්න අපිට මිස දුවන්න start can start running can start running single men can english start running one can duwan amen oh oh dinana pinisa veere karanna o siyalloma siyallehi pamana dana hasiredi aa veere karamin me vaathawana duwana aya siyalla danagena inna ayalu amen ऐसे करने दिन अन्ना ओ उठुन्ना उन्ना का नौना हरी लास्टन बाते हैं उठुन्ना क्लबागन ना पीनी से आ उठुन्ना लाबागन ने दिन अन्न किया दुआन ने किया ने आमिन लागे इन्हें नहर किया ना उठुन्ना लाबागन ने दुआन ना आमिन अभी दुआन ने
නැතිවලා තිබෙන උතුම්නකට නෙමෙයි අපිට තියලා තියෙන උතුම්නක් තියනවා හොඳනාගන් ඉස්සල පදේ තිබ්බා අපි හැමෝටම උතුම්නක් තියන කියලා ඒ නිසා අපි දුවන්නේ නැතිවලා තියෙන උතුම්නක් ගන්න නෙමෙයි තියෙන උතුම්න කරා ආමෙන් ළඟින් ඉන්නවට කියන්න නැති වෙච්ච උතුම්න නෙමෙයි දුවන්න කියන්නේ තියෙන උතුම්නට ආමෙන් ජේසුස් වහන්සේ තුල ආමෙන් මතක තියාගන්න දෙවන් වහන්සේ අපි එක දෙයක් මේ කොවිඩ් වෛරස් කාලේ මගේ යාක්ෂාව අඩු නෑ මගේ නිර්හරත්වයමයි මගේ ළඟ ඉන්න දෙතුන් දෙනෙකුට මම කියන දේ පුතේ යාච්චරණ කියලා ඒ නිසා මම දන්නේ මගේ දෙවියන් වහන්සේට ඉන්න හොඳම ටීම් එක මගේ ටීම් එක අපි මොකද අපි මේ කාලේ යාක්ෂා කරනවා රයිට් කියන්න අපේ අර කියන්න බුණා දෙවියන් වහන්සේ ඉන්න හොඳම ටීම් එක තමයි මේ ටීම් එක අවසාන කාලේ යාක්ෂා කරන දාලා තියෙන්නේ ආමෙන් මතක තියාගන්න අපි දෙවනාසිරින හොඳම කණ්ඩායම කියන්න අපි දැනසින හොඳම කණ්ඩායම කවුරු මොනවා කිව්වත් කමන්නේ මේ චර්ච් එක ඇතුලේ මගෙත් එක්ක ඉන්න දෙතුන් දෙනා අපි දෙවනාසික හොඳම කණ්ඩායම ආමෙන් මොකද අපිට තියෙන ඕටුන්න අපි අනිත් මිනිසුන්ටත් ඒක අරන් දෙන දුවනවා ආමෙන් මේ කාලේ දෙවනාසික වචනේ දැනගන්න ඕනේ ආමෙන් කියන්න මේ කාලේ දෙවනාසික වචනේ දැනගන්න එලිදරව් දැනගන්න එකක් දෙයක් මම ඔබට රහසක් කියන්නද ලෑසිද මං දැන් ඔබට ඉගෙනුවා අන්ත කිස්සුගේ ආත්මෙ තිබ්බත් අපි ජයරන් ඉවරයි කියලා බයිබලේ ගන්නවා අපිට උතුණක් තියෙනවා අපි ජේසුස් දිහා බලන් දුවන්නේ ඒ නිසා මේ කොවිඩ් වෛරස් එක කාලේ අවසාන කාලෙට කලින් කාලේ එක දෙයක් තියෙනවා මේ කාලේ මිනිස්සු බෝසෙන් ගැලවෙමුද යන කාලයක් ආමෙන් මේ කාලේ බෝසේ මිනිස්සු ස්වර්ග රාජ්‍යයක දුන කාලයක් මේ කාලේ මිනිස්සු බොහොම දේ වචනේ දැනගන්න යන කාලයක් ආමෙන් හලෙලූයා කියන්නේ මේ කාලේ බොහොය ගැලවෙමුද එනවා ආමෙන් රයිට් ඒබ්‍රෝ 11 3 පොඩ්ඩක් කියමු රබෂිකත කරබා ආත්මය නමුත් අපි ඉන්නකම් මුකුත් කරන්න බෑ අන්තකිස්තුගේ ආත්මයට ආමෙන් කියන්න කොවිඩ් එක අන්තකිස්තුගේ ආත්මය තමයි කියන්න නමුත් මම ඉන්නකම් මුකුත් කරන්න බෑ ආමෙන් අයියේ අපි යාක්ෂා කරනවා ආමෙන් අපි දේශය උදෙසා යාක්ෂා කරනවා අපි රටවල යාක්ෂා කරනවා හැබැයි ඔය Facebook වල ඉන්න කාඩ්බෝඩ් වීරයෝ වගේ නෙමෙයි අපි හැබවින්ම යාක්ෂා වේදෙනවා හලෙලූයා ඒගොල්ලෝ Facebook එකේ කාලේට පොඩ පව් කරනවා ටිකක් මිනිස්සුන් පස්සේ වදිනවා දානවා දාලා වෙන්න වැපිරීමේ මා සාක්ෂිය ඔබත් වපුරන්න කියලා සල් එකතු කරනවා ඊට පස්සේ නොනෑ මහත්තයා ගේ හදා ගන්නවා බිල්ලින් ගන්නවා හොරුන්ගේ තරු කම්බහුරු කියන්නේ අන්නේ වගේ උරු තමයි කම්බහුරු ඒවට ලයික් දානවලු තියෙන සභාව මෙතෙන් ආපු ඒ කියන්නේ ඒගොල්ල මාර ප්‍රේමය එන හරි නෑනේ ඒගොල්ල සේව යන කරන්නේ පව් රයිට් මතක තියා ගන්න දෙවන් වහන්සේ මේ කාලේ අපි දෙවනස ඇදහිල්ලෙන් විශ්වාස කරන්න ඕනේ ආමෙන් කියන්න මේ රැල්ල අපි නිසා ඉවරයි ආමෙන් කියන්න මේ තුන්වෙනි රැල්ලත් අපි නිසා ඉවරයි හොඳයි මම අවසන් කරනවා සබා පවුලේ මාතුගාවට එන්න වචනින්